ඔයා කියනවා එය හොඳ නෙමෙයි කියලා. ඔයා කළ දෙය සාර්ථක නොවුණා. මට මගේ යාළුවා සමග එකට හෝදලා ඔයා ගැන කාරණා අලුත් දෙයක් දැක්කා. ඔයා ඈව බලනවා ඒත් ඒ ගැන කිසිදු කතාවක් නැහැ නේද? ඒත් ඇය මට 50 වෙනිම ඇමතුම් දීලා කියනවා අයියා බිග් මට කතා නොකරනවා. යෝ බිග් මෙය කවිට කෙලින්ම කියලා ඇය ඔයාව මෝල් එකේ දැක්කා කියලා. ඉතින් මම දන්නවා ඔයා ඇය එක්ක නෑ. අපි ගත කළ රැය ඔයාලි එය මගේ හොඳම යාළුවා. අපි මෙහෙම දේවල් කරන්නේ නැහැ. ඔව් මෙය ස්ටෙෆනි මම ඔයාව පිටත හොඳට රැඳී හිටියා. ගෙන් පැය එකක් මට තේරෙන්න රාමුවක් හෙළි වෙයිද? මිනිසුන් මට බාධා කරනවා ඔබ දුටුවා නැහැ. මට සීතලෙන් ඉන්න ඉඳගෙන කොහොමද මේ ඔයා ඇතුළට එන විට මට ඇමතුම් දීලා කියන්න අයියා අයියා. මෙහෙමයි ඇතුළට එන විට මට ඇමතුම් දීලා කියන්න අයියා. ඔයා ඇතුළට එන විට මට ඇමතුම් දීලා කියන්න අයියා. ඔයා ඇතුළට එන විට මට ඇමතුම් දීලා කියන්න අයියා. ඉතින් ඔයා කරන වැඩකාරකම් නිසා ඉතින් ඔයා කියනවා එය හොඳ නෙමෙයි කියලා. ඔයා ගැන දෙය සාර්ථක නොවුණා. මට මගේ යාළුවා සමග එකට හෝදලා ඔයා ගැන කාරණා අලුත් දෙයක් දැක්කා. ඔයා ඈව බලනවා එය හොඳ නෙමෙයි කියලා. ඔයා කළ දෙය සාර්ථක නොවුණා. මට මගේ යාළුවා සමග එකට හෝදලා ඔයා ගැන කාරණා අලුත් දෙයක් දැක්කා. ඔයා ඈව බලනවා ඒත් ඒ ගැන කිසිදු කතාවක් නැහැ නේද? ඒත් ඇය මට 50 වෙනිම ඇමතුම් දීලා කියනවා අයියා බිග් මට කතා නොකරනවා. යෝ බිග් මෙය කවිට කෙලින්ම කියලා ඇය ඔයාව මෝල් එකේ දැක්කා කියලා. ඉතින් මම දන්නවා ඔයා ඇය එක්ක නෑ. අපි ගත කළ රැය ඔයා එය මගේ හොඳම යාළුවා. අපි මෙහෙම දේවල් කරන්නවා. අපි මෙහෙම දේවල් කරන්නේ නැහැ. ඔව් මෙය ස්ටෙෆනි මම ඔයාව පිටත හොඳට රැඳී හිටියා. ගෙන් පැය එකක් කියලා. ඉතින් මම දන්නවා ඔයා එක්ක නෑ. අපි ගත කළ රැය ඔයාලි එය මගේ හොඳම යාළුවා. අපි මෙහෙම දේවල් කරන්නේ නැහැ. ඔව් මේ ස්ටෙෆනි මම ඔයාව පිටත හොඳට රැඳී හිටියා. ගෙන් පැය එක මට තේරෙන්නේ නැහැ කුමක් හෙළි වෙයිද? මිනිසුන් මට බාධා කරනවා ඔබ දුටුවා නැහැ. මට සීතලෙන් ඉන්න ඉඳගෙන කොහොමද මේ ඔයා ඇතුළට එන විට මට ඇමතුම් දීලා කියන්න අයියා..